ඉතින් ආයුබෝවන් ඔබ සියලු දෙනාටම. ඉතින් අද පොඩි පණිවිඩයක් කියන්න තමයි මම මේ ලයිව් එක වීඩියෝ එක දැම්මේ. වැවගම ප්‍රදේශවාසීන්ට ඔන්න පොඩි පණිවිඩයක් තියෙනවා, විශේෂ පණිවිඩයක් මේක. වැවගම ශ්‍රී විජිතාරාම විහාරස්ථානය, ඔයගොල්ලන්ගේ ගමේ විහාරස්ථානයේ පන්සලට අනුබද්ධව වාර්ෂික මිහිඳු පෙරහැර තියෙනවා. වාර්ෂිකව තියෙන මිහිඳු පෙරහැර 2026 ජූලි 19 වෙනි ඉරිදා සවස 5 ඉඳලා ගල්ගම්මුල්ල මංසන්ධියේ ඉඳලා තමයි මහා මාර්ගයේ මේ පෙරහැර ගමන් කරන්නේ. ඉතින් එන්න පුළුවන් කට්ටිය ඔයගොල්ලන්ගේ පවුලේ හැමෝම එන්න එදාට අනිවාර්යෙන් ඔයගොල්ලන්ගේ දරුවොත් එක්ක ඔයගොල්ලන්ගේ දෙමව්පියොත් එක්ක හැමෝම පවුලේ හැමෝම එන්න. එහෙම එන්න බැරි කට්ටියට තමයි මේ වීඩියෝ එක දාන්නේ. ඉතින් ඔන්න අපේ යාළුවෝ සෙට් එක එහෙම එන්න බැරි වැවගම ගම්මානයේ ඉන්න විදේශගත, දැන්ට විදේශගත වෙලා ඉන්න හැමෝටම මේ පෙරහැර බලන්න පුළුවන් විදිහට මේක ලයිව් ස්ට්‍රීම් කරන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා. ඉතින් නැනෝපියුම බුක් ෂොප් කියලා ඔයගොල්ලෝ YouTube එකේ සර්ච් කරොත් ඔයගොල්ලන්ට YouTube channel එකේ ලයිව් ස්ට්‍රීම් කරන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා. ජූලි 19 වන ඉරිදා සවස 5 ඉඳලා තමයි ලයිව් ස්ට්‍රීම් කරන්න බලාපොරොත්තු වෙන් වෙන්නේ. ඉතින් නැනපියුම බුක් ෂොප් කියන YouTube channel එක සර්ච් කරලා ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක අනිවාර්යෙන් ක්ලික් කරලා ප්‍රකාශ කරනවා. ඉතින් එහෙනම් ජූලි 19 වෙනි ඉරිදා අනිවාර්යෙන් හවස 5 ඉඳලා ලයිව් එක බලන්න ලෑස්ති වෙලා ඉන්න. නැනපියුම බුක් ෂොප් YouTube channel එකෙන් තමයි මේක ස්ට්‍රීම් කරන්නේ. එහෙම ප්‍රදේශවාසී එන්න පුළුවන් හැමෝම අනිවාර්යෙන් මේ සහභාගී වෙන්න ගල්ගම්මුල්ල මංසන්ධියට. එහෙම එන්න බැරි කට්ටිය අනිවාර්යෙන් ෂෙයා කරලා මේ පෝස්ට් එක නැනපියුම බුක් ෂොප් YouTube channel එකත් එක්ක රැඳී සිටින්න කියලා ආදරෙන් ඔයගොල්ලන්ගෙන් ඉල්ලනවා. ඉතින් එහෙමනම් 19 වෙනිදා ඉරිදා හවස 5න් පස්සේ හවස් යාමේ අපි හැමෝම හම්බ වෙමු.